No, I have the coach of CWW Kannangara, Shiranth Jayalath, with me. Shiranth, kyanda pratamawatawata division 1 ekin sillankaranne Kannangara. Ege gana soodanam kohomada? Ettatama api loku soodanamak vela thiyena mokada api first year meka ape ekata ekata ape ola alu best ekak wedi puka apita me uddhe play karanawa api egolange manasikathwaya hadagena me dawas tike practice pulin kadutu karana. ගියවුරුද්ද හා සංසන්දනය කරද්දී 8 දිනක් වගේ ප්ලේස් ලා එලියට ගිහිල්ලා ඒ සම්බන්ධයෙන් කොච්චර බලපෑමක් වෙනවද? ඒක ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ගත්තොත් අපිට ඒගොල්ලන්ගේ ලොකු එක්ස්පීරියන්ස් වටිනවා අපිට. ඉතින් ඒ වුණා එම කියලා අපිට ඒක ලොකු ලොකුට හිතන්න බෑ. අපි ඉන්න ප්ලේස් ටත් එක්ක අපි ඒගොල්ලන්ගේ මානසිකත්වය හදාගෙන හොඳට ප්‍රැක්ටිස් හොඳට පුහුණු කටයුතු කරලා අපි මේ සීසන් එකට මුහුණ දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් තියෙන ටීම් එකේ වැඩිම ස්ට්‍රෙන්ත් එක තියෙන්නේ ෆෝර්ඩ්ස් ලාද නැත්නම් 3 ක්වාටර්ස් ලාද? අපිට තියෙන්නේ බැක්ස් ලාගේ. බැක්ස් ලා ස්ට්‍රෙන්ත් එක අපේ වැඩි. මොකද බැක්ස් ලාගෙත් අපිට සීසන් දෙකක් විතර ගාන ප්ලේස් අපිට ඉන්නවා. ඒක අපිට බැක්ස් ලාගේ ස්ට්‍රෙන්ත් එක අපේ වැඩි උඩ. මේක ෆස්ට් ටයිම් ගාන හින්දා සාමාන්‍යයෙන් කොයි වගේ ප්ලෑන් එකක්ද තියෙන්නේ සර්වයිව් වෙන්නද ඩිෂන් 1 එකේ නැත්නම් টপ 4 වෙන්නද? අපි පුළුවන් තරම් ප්‍රේම ගාන টপ 4 වෙන්න තමයි. Over to Sir Fatima, wish you all the best. Thank you.